Are you ready to speak in English today? Okay, let's go. Good morning. සුබ උදෑසනක් වේවා. Good afternoon. සුබ මධ්‍යහ්නයක් වේවා. Good night. සුබ රාත්‍රියක් වේවා. How are you? ඔයාට කොහොමද? I'm fine. I'm good. මම හොඳින්. Nice to meet you. ඔයාව හමුවීම සතුටක්. I'm Ruwan. මම රුවන්. I'm a student. මම ශිෂ්‍යයෙක්. I'm a teacher. මම ගුරුවරයෙක්. I'm from Galle. මම ගාල්ලේ ඉඳන් ආවේ. I'm happy. මට සතුටුයි. I'm sad. මට දුකයි. I'm tired. මට මහන්සියි. I'm here. මම මෙහෙ. I'm hungry. මට බඩගිනියි. I'm ready. මම ලෑස්තියි. I wake up. මම අවදි වෙනවා. I eat food. මම කෑම කනවා. I drink water. මම වතුර බොනවා. I go to school. මම ඉස්කෝලේ යනවා. I go to work. මම වැඩට යනවා. I read a book. මම පොතක් කියවනවා. I write. මම ලියනවා. I read. මම කියවනවා. I listen. මම අහන් ඉන්නවා. I speak. මම කතා කරනවා. I sleep. මම නිදා ගන්නවා. What is your name? ඔයාගේ නම මොකක්ද? My name is Pawan. මගේ නම පවන්. Where are you from? ඔයා කොහෙන්ද ආවේ? I am from Galle. මම ගාල්ලේ ඉඳන් ආවේ. How old are you? ඔයාගේ වයස කීයද? I am 20 years old. මගේ වයස 20යි. Do you like tea? ඔයා තේ වලට කැමතිද? Yes, I like tea. No, I don't like tea. නෑ, මම තේ වලට කැමති නෑ. Please help me. කරුණාකර මට උදව් කරන්න. I am sorry. මට සමා වෙන්න. Come here. මෙහෙට එන්න. Sit down. වාඩි වෙන්න. Stand up. නැගිටින්න. Open the door. දොර අරින්න. Close the door. දොර වහන්න. Let's go. යමු. තාමත් ඉංග්‍රීසි කතා කරන්න බය ඔයාට තමයි මේ සුපිරිම අවස්ථාව. අපේ තනි පුද්ගල ඉංග්‍රීසි පන්තියට තනියම ඉංග්‍රීසි ඉගෙන ගනිමුද? ඉක්මනට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. බල බල ඉන්න එපා. ඉංග්‍රීසි බැරුව ලැජ්ජ වුණු කාලේ ඉවර කරන්න ටෝකිෂ් ඉංග්‍රීසි එක්ක එකතු වෙන්න..